පින්වත්නි මේ ධර්මය මේ ජීවිතය තුළ අපට ධර්මයේ මුණ ගැහිම කියලා කියන්නේ ඊටාම වැදගත් දෙයක්. ධර්මයෙන් තමයි අපි සංසිඳෙන්නේ. ධර්මයෙන් තමයි අපේ ඇතුළාන්තය නිවී සැනහී යන්නේ. ඉතින් නිවීම පිණිස කැමති කෙනෙක් හැම වෙලාවකම කරන්න ඕන දේ තමයි ධර්මයේ ඇසුරු කරන එක. ධර්මයේ පාවිච්චි කරන එක. ධර්මයට අනුවම Tamanගේ ජීවිතය විමසා බලන එක. ඉතින් ධර්මයට අනුව ජීවිතය විමසා බලන කෙනෙකුට කවදාකවත් පින්වත්නි වරදින්නේ නැහැ. මොකද එයා ධර්මයෙන් බලනකොට එයාට ලෝකය ගැන කලකිරෙන්නේ නැහැ. එයාට ලැබුණු ජීවිතය ගැන එයා කලකිරෙන්නේ නැහැ. එයා ඇසුරු කරන සමාජය ගැන එයාට කලකිරෙන්නේ නැහැ. පරිසරය ගැන කලකිරෙන්නේ නැහැ. පාලනය ගැන කලකිරෙන්නේ නැහැ. භික්ෂුව ගැන කලකිරෙන්නේ නැහැ. ඇත්තට මෙයා කලකිරෙන්නේ නැහැ. ඒතර එයා කලකිරෙන්නේ යම් කෙනෙක් තුල ධර්මයේ මතු වුණොත් ඒ ධර්මයේ මතුවෙන තැන කවදාකවත් එයා තුල කලකිරීමක් ඇති වෙන්නේ නැහැ. හැබැයි යාට සසර පැවැත්ම පිළිබඳ එයාට අනබිරතියක් ඇති වෙනවා. මොකද මේ පැවැත්ම ඇතුලේ එයා අපේක්ෂා කරන බලාපොරොත්තු වන ජීවිතය එයාට මුණ ගැහෙන්නේ නැති බව එයාට තේරෙන්න පටන් ගන්නවා. එයාගේ ජීවන චර්යාව තුළ එයා ලබන ආධ්‍යාත්මික අවකාශය තුළ එයාට තේරෙනවා මේ බඳු ජීවිතයක අර්ථයක් හොයාගෙන යන එක එහෙම ලොකු තේරුමක් ඇති දෙයක් නෙමෙයි කියලා එයාට දැනෙන්න පටන් ගන්නවා. ඒ නිසා එයා මේ ජීවිතේ පැවැත්ම ගැන පවතින ජීවිතය ගැන එයාට ලොකු වටිනාකමක් පේන්නේ. ඒ නිසා එයාට පැවැත්ම ගැන අභියෝගයක් විදියට පේන්න පටන් ගන්නවා. ජීවිතේවත් අරමුණු ටිකවත් අභියෝගයේ විදියට එයාට පේන්නේ. මේ Tamanගේ පැවැත්ම පිණිස පවතින හේතුන් නිරුද්ධ කිරීම පිළිබඳ එයාට ජවයක් පවතිනවා. ඉතින් ඒක බොහොම වැදගත් දෙයක්. දැන් අද දේශනාවට මාතෘකාව විදියට ලැබිලා තිබෙන්නේ දිත්වයක් නොමැති බව වටහා ගැනීම සහ ලෞකික ලෝකයෙන් ලෝකෝත්තර මාර්ගයට ප්‍රායෝගික ආවර්තීර්ණය වීමට අවශ්‍ය සරල සහ ප්‍රායෝගික වැඩපිළිවෙලක් ගැන පැහැදිලි කරන්න කියලා. පින්වත්නි, ලෝකේ දිත්වයක් නොමැති බව. ලෝකේ දෙපැත්තක් තියෙනවා. හැමදාමත් ලෝකේ දෙපැත්තක් තියෙනවා. ඉතින් පුද්ගලයා මේ දෙපැත්තට අහු වෙනවා. ඉතින් හැම වෙලාවකම අපේ හිත දෙපැත්තක් තුල හැසිරෙනවා. ඉතින් මේ දෙපැත්ත ගැන කතා කරද්දී අපිට ටිකක් බොහොම ගැඹුරින් මේ ගැන කල්පනා කරලා විමසලා බලන්න සිද්ධ වෙනවා. හොඳට ගැඹුරින් මේ ගැන අපිට කල්පනා කරන්න වෙනවා, විමසන්න වෙනවා, තේරුම් ගන්නට වෙනවා. එතකොට මේ ද්වි ස්වභාවය කියන එක ලෝකයේ තුල අපි අත්දකින දෙයක්. එක පැත්තකින් අපි ද්වි ස්වභාවයක් අත්දකිනවා, මේ ලාභ අලාභ, නිന്ദා ප්‍රශංසා, යස අයස, සැප දුක කියලා මේ වර්තමානයේ ලෝකය පාවිච්චි කරද්දී, වර්තමානයේ අරමුණු පාවිච්චි කරද්දී අපිට ද්වි ස්වභාවයක් දෙපැත්තක් මුණ ගැහෙනවා. ඒතර මේක තමයි ද්වි ස්වභාවය කියලා අපි කතා කරන්නේ. ඊට පස්සේ තව ද්වි ස්වභාවයේ ගැඹුරක් තියෙනවා. ඒ තමයි අපේ සිත අතීතය සහ අනාගතය අනුව පවතිනවා. එතකොට ද්වි ස්වභාවයක් නේ තියෙන්නේ. අතීතය අනුව පවතිනවා, අනාගතය අනුව පවතිනවා. එතකොට එතනත් ද්වි ස්වභාවයක් තියෙනවා, දිත්වයක් තියෙනවා. ඒ වගේම තවත් ද්වි ස්වභාවික තත්වයක් තියෙනවා. ලෝකේ කාමය කියන අර්ථයට සමහර අය යනවා. ඒ කියන්නේ කැමැත්තට හරියන ලෝකේ තියාගන්න සමහර අය උත්සාහ කරනවා. කැමැති ලෝකේ තියාගන්නේ නැතුව, කැමැති ලෝකයට එකතු වෙන්නේ නැතුව ඉන්න සමහර අය උත්සාහ කරනවා. ඒතර බුද්ධ කාලේ ඒක පාවිච්චි කළා කාමසුකල්ලිකානුයෝගය, අත්තිකිලමතානුයෝගය කියලා මේ ක්‍රමවේද දෙක ඒගොල්ලෝ ඒ කාලේ පාවිච්චි කළා. ඒතර ඒ කාලේ පාවිච්චි කරපු දෙයක් ඒක. කාමසුකල්ලිකානුයෝගයයි අත්තිකිලමතානුයෝගයයි. ඒතර කාමය සහ කාමයන් ඇසුරු නොකර සිටීම කියන එක. මේක ඇතුලේ ද්වි ස්වභාවයක් තියෙනවා. තවත් ද්වි ස්වභාවයක් තියෙනවා. මේ ඇත කියලා එක්කෝ පිළිගන්නවා, එක්කෝ නැත කියලා පිළිගන්නවා. ලෝකේ ඇත, ලෝකේ නැත.
මරණින් පසු උපතක් ඇත උපතක් නැත. ජීවිතයක් ඇත ජීවිතයක් නැත. ඊට පස්සේ පින්වත්නි අපි අපේ ජීවිතය තුල අත්දකින විවිධ දේවල් ඇත නැත කියන මේ අන්ත දෙක දෙපැත්තට අපි අහු වෙලා යනවා. ඇත නැත කියන දෙපැත්තට අහු වෙලා යනවා. ඒතර ඒ වගේම තමයි තව මේකේ බරපතල තත්වයක් තියෙනවා. බරපතලම තත්වයක් තියෙනවා. ඒ තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ අපට අනුදැනවා දාලා මේ වෙලාවේ අපි තුල පංචස්කන්ධය හට ගන්නවනේ. මේ රූපය ඇසුරු කරන්න වෙනවා. මේ රූපේ පදනම් කරගෙන වින්දනය ඇසුරු කරන්න වෙනවා. ඒ වගේම වින්දනේ පදනම් කරගෙන සංජානනයේ අඳුනා ගන්නට සිද්ධ වෙනවා ලෝකයේ. අඳුන ගන්න එක නිසා සිතුවිලි පැන නගිනවා. ඒ සිතුවිලි මත නැවත නැවත සිතුවිලි ජනිත වීම පිළිබඳ උත්තේජනයක් අපි තුල පවතිනවා. මෙන්න මේ විදිහට ගත්තාම අපි තුල නිරතුරුවම පවතින දෙයක් හැම වෙලාවකම පවතින දෙයක් තමයි පින්වත්නි මේ පංචස්කන්ධය හට ගන්නකොට මේ පංචස්කන්ධය පිළිබඳ පුද්ගලයාට පවතිනවා මේ තමයි ද්වි ස්වභාවය. මේ පංචස්කන්ධය මම වශයෙන් අදහසක් පවතිනවා. ඒ වගේම අනාගත පංචස්කන්ධයේ මෙසේ වේවා අනාගත පංචස්කන්ධයේ මෙසේ වේවා කියලා අනාගත අපේක්ෂාවක් මත ජීවිතේ යැපෙන්න පටන් ගන්නවා. වර්තමාන පංචස්කන්ධය මම වශයෙන් දකිනවා. අනාගත පංචස්කන්ධය මේක මම නම් මට ඕන විදියට මෙන්න මේ විදිහේ ජීවිතයක් මට ලැබෙන්න ඕන කියලා වර්තමාන පංචස්කන්ධය පිළිබඳ පවතින අවිද්‍යාසහගත දෘෂ්ටිය නිසාම ඒ පුද්ගලයා තුළ මේ භවය කෙරෙහි නැවත නැවත පංචස්කන්ධයේ පැවැත්ම පෙරෙහි ජවයක් අවකාශයක් ගොඩනගා ගන්න. මේකත් අන්ත දෙක. මොකද ඒකේ අන්ත දෙක මේ වර්තමානයේ හට ගන්නකොට පංචස්කන්ධයේ හේතුඵල වශයෙන් විමස ගන්න බෑ. ඒ හේතුඵල වශයෙන් විමසා ගන්න බැරි නිසාම එයා වර්තමාන පංචස්කන්ධයේ මම වශයෙන් සලකනවා. ඒතර වර්තමාන පංචස්කන්ධය පුද්ගලයෙක් මම වශයෙන් සලක ගත්තාම එයා කල්පනා කරනවා මේ පංචස්කන්ධය මට ඕන විදියට පවත්ව ගන්න පුළුවන්. එහෙමනම් අනාගතේ මට මෙන්න මේ විදියට පංචස්කන්ධයක් ලැබෙනවා නම් හොඳයි. අනාගතේ මට මෙන්න මේ විදියට පංචස්කන්ධයක් ලැබෙන්නේ නැත්තම් හොඳයි කියලා අනාගත පැතුමක් පංචස්කන්ධය අරමුණු කරගෙන අනාගත ප්‍රාර්ථනාවක් තුල එයා වැඩ කරන්න පටන් ගන්නවා. ඒතොර අනාගත ප්‍රාර්ථනාවක් තුල එයා වැඩ කරනකොට පංචස්කන්ධය පිළිබඳ අනාගත ප්‍රාර්ථනාවක් තුල යම් පුද්ගලයෙක් වැඩ කරනකොට ඒ අනාගත ප්‍රාර්ථනාව පදනම් කරගෙන ඒ පුද්ගලයා තුල අபிසංස්කාර කියලා જાතියක් සිතින් කයෙන් වචනින් කර්ම රැස් වෙන්න පටන් ගන්නවා. මේකත් අන්ත දෙකක්. ඉතින් මේ විදිහට ගත්තාම ලෝකේ තියෙන අන්ත දෙකක්. ද්වි ස්වභාවයක්. දෙපැත්තක් තියෙන. එතකොට මේ සාමාන්‍ය ලෝකයේ කෙනෙක් ද්වි ස්වභාවය කියලා කතා කරන්නේ මොකද්ද? සාමාන්‍ය ලෝකයේ කෙනෙක් ද්වි ස්වභාවය කියලා කතා කරන්නේ මේ ලැබෙන නොලැබෙන කම. නින්දාව ප්‍රශංසාව. සැප දුක. මෙන්න මේවා තමයි සාමාන්‍ය ලෝකයේ කෙනෙක් ද්වි ස්වභාවය හැටියට කල්පනා කරන්නේ, විමසන්නේ, තේරුම් ගන්නේ. එයා ද්වි ස්වභාවය කියලා හිතන්නේ මෙන්න මේ මට්ටමට, මේ තත්වයට. ඇත්තට මේකේ ද්වි ස්වභාවයක් තියෙනවා. එතකොට ලාභ අලාභ, නිന്ദා ප්‍රශංසා, යස ආයස, සැප දුක. මෙන්න මේවා මේ ද්වි ස්වභාවයට ලෝකෝත්තර වශයෙන් අපට සරල දෙයකින්ම මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. දැන් ද්වි ස්වභාව ගණනාවක් අපි දැන් මේ දේශනාවෙන් කතා කළානේ. මොකද මේ මාතෘකාවේ තියෙන්නේ ද්වි ස්වභාවයක් නොමැති බව. මේ දෙපැත්තක් කියලා එකක් නැහැ. සාමාන්‍ය පෘථග්ජනයෙකුට හැම වෙලාවකම ලෝකයේ දෙපැත්තක් පේනවා. ඒතකොට එදිනෙදා විවහාරය තුලත් ද්වි ස්වභාවයක් සාමාන්‍ය ලෝකයේ කෙනෙකුට පේනවා. විවහාරය තුලත් මේ බඳු ද්වි ස්වභාවයක් සාමාන්‍ය ලෝකයේ කෙනෙකුට පේනවා. විවහාරය තුල. ඒතකොට විවහාරය තුල සාමාන්‍ය ලෝකයේ කෙනෙකුට ද්වි ස්වභාවයක් පේනවා නම් ඕහාර මාත්‍රය තුල විවහාරය තුල එතකොට මේ ද්වි ස්වභාවය කියන එක බොරුවක්. එතකොට ද්වි ස්වභාවය අතහැරලා දාන එක තමයි පින්වත්නි ලෝකෝත්තර මාර්ගය. ද්වි ස්වභාවය කියන්නේ ලාභය කියන්නේ අලාභය කියන්නේ නිന്ദා ප්‍රශංසා මේ කියන මට්ටම
මට්ටමින් අයින් වෙන එක තමයි ද්වේ ස්වභාවයෙන් ඒකත්වයට පැමිණීම කියන්නේ. ඒකත්වයේ කූට ප්‍රාප්තිය තමයි නිබ්බාන කියන්නේ. විද්‍යා විමුක්තිය කියන්නේ. එතකොට ලාභාලාභ නින්දා ප්‍රශංසා යසායස සැප දුක කියලා අපි එදිනෙදා අපේ අත්දැකීම් පරාසයක් තියෙනවා. ඒ කියන්නේ අපි අත්දකින අත්දැකීම් පරාසයක් තියෙනවා. එතකොට මේ අත්දැකීම් පරාසය තුල ලාභාලාභ නින්දා ප්‍රශංසා සැප දුක යසායස මේ විදිහට අපි අත්දකින අත්දැකීම් පරාසය තුල අපේ අත්දැකීම් සීමාව ඇතුලේ පින්වත්නි අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියට ටිකක් ගැඹුරින් කල්පනා කරලා බැලුවොත් අපි තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. මොකක්ද අපි තේරුම් ගත යුත්තේ? ඒතර මේ ස්වභාවයට අපි අහුවෙලා ඉන්නවා. ඒ කියන්නේ ගොඩාක් මේ කාම ලෝකයේ ලාභයට, ප්‍රශංසාවට, සැපට ඊට පස්සේ යම් කෙනෙක් තුළ යස කියන ස්වභාවයට අහුවෙලා යනවා. ඒතර ආයසට, දුකට, නින්දාවට එයා කොහොමත් එයාගේ සිත තුළ රුචියක්, එයාගේ සිත තුළ කැමැත්තක් ඇති වෙන්නේ නැහැ. එතකොට එයා තුළ කැමැත්තක් ඇති වෙන්නේ සැපට, ලාභයට, ප්‍රශංසාවට, යසට එයා තුළ කැමැත්තක් ඇති වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා මේ ද්වි ස්වභාවයෙන් අයින් වෙන්න ඕන කුමක් නිසාද? මේ එයා අයින් වෙන විදිහට හිතන්න පටන් ගන්න ඕන. එයාගේ චින්තනාර්ථය තුළ වෙනස්කමක් තමයි මුලින්ම හදාගන්න ඕන. ඒක වෙනස්කමක් හදාගන්නේ නැතුව එයාට කවදාවත් මේ පංචස්කන්ධය පිළිබඳ නිරෝධය සම්බන්ධ අත්දැකීමකට යන්න බෑ. ඒක අපි අර ඒකේ ද්වි ස්වභාවයක් තියෙනවා. හැබැයි ඒ ගැඹුරු කාරණයට අපිට ස්පර්ශ කරගන්න පුළුවන්කමක් නැහැ. ඒක බොහොම බරපතල ගැඹුරක් පවතින දෙයක්. එතකොට දැන් මේ ගැඹුර ස්පර්ශ කරන්න කලින් අපි මේ එදිනෙදා ජීවිතය කියලා කියන එක ඇතුලේ හොයාගෙන යන සැපක් තියෙනවනේ. ලාභයක් තියෙනවනේ, ප්‍රශංසාවක් තියෙනවනේ, අගයක් තියෙනවනේ. එදිනෙදා ජීවිතය ඇතුලේ හොයාගෙන යන්නේ. මෙන්න මේ හොයාගෙන යන ජීවිතය ඇතුලේ මේ අපි හොයාගෙන යන ජීවිතය ඇතුලේ අර්ථයක් කියලා එකක් අපි හොයාගෙන යනවනේ. එතකොට මේ අර්ථයක් කියලා එකක් අපි හොයාගෙන යනකොට අපි පුළුවන් තරම් දක්ෂ වෙන්න ඕන මේ ජීවිතය ඇතුලේ මේ අපේ චින්තනමය වශයෙන් වෙනස්කමක් හදාගන්න. දැන් කොහොමද අපි ලාභාලාභ නින්දා ප්‍රශංසා සැප දුක යසායස කියන එක ඇතුලේ කොහොමද උපේක්ඛා සහගත වෙන්නේ? ඒක තමයි සාමාන්‍ය පෘථග්ජනෙක් ලෞකික ජීවිතය ඇතුලේ පළවෙනියෙන් කරන්න ඕනේ. ඒකට යාට කමඨහනක් අවශ්‍යයි. කර්මස්ථානයක් අවශ්‍යයි. බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ වැඩපිළිවෙල තුල එයාට විධිමත් ක්‍රමවේදයක් අවශ්‍යයි. ඒක උවමනා කරන තත්වයක් එයාට. එතකොට යා කොහොමද එයා ඒ දිහා බලන්න ඕන? කොයි විදියටද එයා කල්පනා කරන්න ඕන? එතකොට එයා හැම වෙලාවකම පින්වත්නි දකින්න ඕන කොහොමද මේ ලාභාලාභ නින්දා ප්‍රශංසා සැප දුක යසායස කියලා එයාගේ අත්දැකීම් පරාසයක් තියෙනවනේ. මෙන්න මේ අත්දැකීම් ටික ඒ ශ්‍රාවකයා හැම වෙලාවකම මේක සාමාන්‍ය විදියට දකින්න ඕන. මේක අසාමාන්‍ය තත්වයක් විදියට දකින්න හොඳ නැහැ. ඒ කියන්නේ ලැබීමද නොලැබීමද මේ දෙකම සාමාන්‍ය තත්වයක් විදියට දකින්න ඕන. ලැබීම සහ නොලැබීම කියන කාරණා දෙකම ඒ ශ්‍රාවකයා සාමාන්‍ය විදියට දකින්න ඕන. නින්දාව සහ ප්‍රශංසාව දෙකම සාමාන්‍යකරණයෙන් විමසන්න ඕන. ඒ කියන්නේ මේ කාම ලෝකයේ ඉපදිච්ච අපට නින්දාවද ප්‍රශංසාවද කියන මේ කාරණා දෙකම අතිශය සාමාන්‍ය තත්වයක් විදියටයි ඔය පින්නතුන්ලා දරා ගන්න ඕන, තේරුම් ගන්න ඕන. දැන් මේක අපි අසාමාන්‍ය විදියට දැක්කට පස්සේ තමයි නින්දාවේදී අපි හැංගෙන්නේ. නින්දාවේදී මානසික රෝග වලටපත් වෙන්නේ. දැන් සමහර වෙලාවට නින්දාව උහුල ගන්නම බැරුව විශාල මනෝව්‍යාධියකට කෙනෙක්පත් වෙන්න පුළුවන්. එයා ඒක අසාමාන්‍ය විදියට තමයි දරාගෙන තියෙන්නේ. දැන් ගොඩාක් ඔය මානසික වෛද්‍යවරු ළඟට ගිහින් ප්‍රතිකාර ගන්න අය ඒගොල්ලන්ට දුක උහුල ගන්න බැරුව වෙලා වෙච්ච අරබුදයක්. දුක ඒ වගේම නින්දාව දරා ගන්න බැරුව අලාභේ එයාට වහව ගන්න බැරුව තමයි මේ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට අර ලාභය කියන එකේදී උන්මාදමය තත්වයකුත්. ඒ කියන්නේ උමතුවක් වගේ ලාභය කියන්නේ මහ ඉතා ප්‍රීතිමත් දෙයක් විදියට සලකගෙන. අලාභය කියන එක මහා කනස්සල්ලට හේතුවක් විදියට සලකන්නේ නැතුව ලාභය සහ අලාභය මේ අටලෝ දහම කියලා ලෝකයේ දෙපැත්තක් තියෙනවා. ඒ අට දෙපැත්තකින්නේ වැඩි වෙන්නේ 4 ගානේ තිබ්බම එතකොටනේ 8ක් වෙන්නේ. එතකොට මේ අටලෝ දහම කියන එක තමයි ලෝකයේ අපට එදිනෙදා ජීවිතය තුළ මුණ ගැහෙන ද්වි ස්වභාවය දෙපැත්ත. එතකොට මෙන්න මේ ද්වි ස්වභාවය තුළ අපි පුළුවන් තරම් දක්ෂ වෙන්න ඕන
මේ ද්වි ස්වභාවය තුළ අපි පුළුවන් තරම් පින්වත්නි දක්ෂ වෙන්න ඕන අතිශය සාමාන්‍යකරණයෙන් මේ தত্ত্বය විමස ගන්න. ඒ කියන්නේ ලාභය කියන එකත් සාමාන්‍ය தত্ত্বයක්. අලාභය කියන එකත් සාමාන්‍ය தত্ত্বයක්. නින්දාවද ප්‍රශංසාවද අතිශය සාමාන්‍ය தত্ত্বයක්. ඒතර අසාමාන්‍ය தত্ত্වය මොකද්ද? ඒතර කෙනෙක් අහන්න පුළුවන් සාමාන්‍ය නම් ලෝකේ අසාමාන්‍ය දේ. අසාමාන්‍ය දේ තමයි නින්දාව සහ ප්‍රශංසාව පිළිබඳ පවතින උපේක්ඛාව. ඒක අසාමාන්‍ය දෙයක්. සාමාන්‍ය නෑ ඒක. ඒක අසහාය තත්ත්වයක්, අසාමාන්‍ය දෙයක්. ඒක ලෝකයට අයිති නැති දෙයක් පින්වත්නි. ඒ මට්ටම ලෝකයට අයිති නැහැ ඇත්තටම. ඒ කියන්නේ නින්දාව සහ ප්‍රශංසාව සාමාන්‍යයි. මේ නින්දාව සහ ප්‍රශංසාව දෙකම ඉස්සරහා යම් ශ්‍රාවකයෙක්ගේ චින්තනයේ උපේක්ඛා සහගත වෙනවා නම්, මැදහත් වෙනවා නම්, ඒ මැදහත් වීම කියන එක අතිශය අසාමාන්‍ය තත්ත්වයක්. ඒ අසාමාන්‍ය තත්ත්වයට තමයි අපි එකතු වෙන්න ඕන. උපේක්ෂාව. එතකොට මේ උපේක්ෂාවට එන්නේ කොහොමද? මේ ඔක්කොම සාමාන්‍යකරණයෙන් දකින්න. සාමාන්‍යකරණයෙන් දකින්න. එතකොට එදිනෙදා ජීවිතය ඇතුලේ මේ අටලෝ දහම කියන එක ඇතුලේ මේ ද්වි ස්වභාවයට සාමාන්‍ය කෙනෙක් අහු වුණාට පස්සේ එයාගේ මනස පින්වත්නි හොඳටම අවුල් වෙලා යනවා. දැන් අද මිනිසුන්ගේ මනස ගොඩාක් අවුල් වෙලා තියෙන්නේ. ඇයි එහෙම ගොඩාක් දෙනෙක්ගේ ජීවිත අවුල් වෙලා තියෙන්නේ? පින්වත්නි එහෙම ගොඩාක් දෙනෙක්ගේ ජීවිත අවුල් වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට උපේක්ෂාවක් නැහැ. ඒගොල්ලන්ට උපේක්ඛා සහගතකමක් ඇත්තේ නැහැ. ඒ නිසා ඒගොල්ලෝ ලෝකේ හැමදාමත් අසාමාන්‍ය විදියට මේ අර බුදුරජාණන් වහන්සේ වදාළ උපේක්ෂා සහගතකම ඇතුළේ විමසන්න බෑ. ඒගොල්ලෝ ලාභය, ප්‍රශංසාව, සැප ඉස්සරහා ඒගොල්ලෝ උද්දාමයටපත් වෙලා දුක ඉස්සරහා, අලාභය ඉස්සරහා කඳුළු සල්න මට්ටමක් තියෙන්නේ. ඒ කියන්නේ මේ සිනහව සහ කඳුල තමයි අපට මුණ ගැහෙන්න මූලික ද්වි ස්වභාවය. ඒ කියන්නේ සිනහව සහ කඳුල කියන දෙකට තමයි අපිට ජීවිතය ඇතුලේ එදිනෙදා ජීවත් වෙනකොට හම්බ වෙන මූලික ද්වි ස්වභාවය. එතකොට බුද්ධ ශාසනයේ සිනහව කියන එකත් කඳුල කියන දෙකම බුද්ධ ශාසනය පෙන්වන්නේ මදහත් වෙන්න දෙකම ඉස්සරහා කියලා. සිනහව සහ කඳුල කියන කාරණා දෙකම ඉස්සරහා යම් පුද්ගලයෙක් තුල මදහත් බවක් තියනවා නම්, යම් පුද්ගලයෙක් තුල මදහත් බවක් තියනවා නම්, අන්නේ මදහත් බව තමයි මේ බුද්ධ ශාසනය හරියට අගය කරන්නේ. නමුත් අපිට මේ මදහත් බව අද ඇත්තේ නැහැ. මේ මදහත් බව අපිට අපේ ජීවිතය තුළ ඇත්තේ නැහැ. නිසා සිනහව සහ කඳුල අපේ ජීවිතය තුළ මුණ ගැහෙන මූලික ද්වි ස්වභාවය, ඒ දෙකම ඉස්සරහා අපේ සිත මදහත්ව තියාගන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට වෙන මානයකින් ජීවිතේ කියව ගන්න හම්බ වෙන. එතකොට එහෙනම් සිනහව සහ කඳුල දෙකම සාමාන්‍ය තත්වයක්. කඳුල අසාමාන්‍ය දෙයක් කියලා හිතන්න එපා. සිනහව සාමාන්‍ය දෙයක් කියලා හිතන්න එපා. මොකද අර සාමාන්‍යකරණයට එකතු වෙනවා කියන්නේ සිනහවට එකතු වෙන එක නෙමෙයි. අසාමාන්‍ය කියන්නේ කඳුලට එකතු වෙන එක නෙමෙයි. අයියෝ අඬන්න එපා වැඩ නැහැ අඬලා කියලා කියන්නේ ඒක සාමාන්‍ය නෑ වගේ ලෝකෙට දැනෙන නිසානේ. සිනහව සහ කඳුල දෙකම සාමාන්‍ය දෙයක්. අසාමාන්‍ය දෙයක් තියෙනවා ලෝකේ. මොකක්ද ඒ අසාමාන්‍ය දේ? ලෝකෙට අයිති නැති දෙයක්. ඒකට අසාමාන්‍ය දේ කියන්නේ උපේක්ෂාව, අතහැරලා දාන එක. ඒ නිසා සිනහවට හේතු යෙදෙනකොට සිනහවද විදර්ශනා කළ යුතුයි. කඳුලට හේතු යෙදෙනකොට කඳුලද විදර්ශනා කළ යුතුයි. ඒතර සිනහව සහ කඳුල දෙකම ඔය පින්නතුන්ලා දරා ගන්න ඕන අතිශයින් සාමාන්‍ය තත්වයන් විදියට. දෙකම එහෙනම් ද්වි ස්වභාවයේ මූලික සිනහව සහ කඳුලට අදාළ හේතු යෙදෙනකොට ඒ දෙකම සාමාන්‍ය විදියට දකින්න ඕන. ඒකට අදාළ කමඨහන මොකක්ද? කෙනෙක් අහන්න පුළුවන් මේකට අදාළ කමඨහනක් නැද්ද කියලා. සිනහව සහ කඳුල දෙක තමයි ඔබට මුණ ගැහෙන එදිනෙදා ජීවිතය තුළ ඔබට හම්බ වෙන මූලික ද්වි ස්වභාවය. අන්න ඒකෙදී ඔය පින්තුන්ලාට තියෙන්න ඕන පින්වත්නි, ඒ මූලික සිනහව සහ කඳුල කියන අදකින් පරාසය තුළ ඔය පින්තුන්ලාට මූලික වශයෙන් තියෙන්න ඕන දෙයක් තියෙනවා. මූලික වශයෙන් තියෙන්න ඕන දෙයක්. ඒ මොකද්ද ඔය පින්නතුන්ලාට තියෙන්න ඕන මූලික දේ? මූලික දේ තමයි පින්වත්නි ඔය පින්නතුන්ලාට තියෙන්න ඕන සිනහව සහ කඳුල කමඨහන. දැන් ඔබට කියන්නේ සිනහව සහ කඳුල දෙකම ආගන්තුක වශයෙන් දකින්න ඕන. ඒක දෙකම ආගන්තුකයි. සිනහවත් ආගන්තුක විදියට පිළිගන්න, කඳුලත් ආගන්තුක විදියට පිළිගන්න.
එතකොට හැම දෙයක්ම ආගන්තුක නම් ඒක ආවේනික தત્ත්වය නෙමෙයි ආගන්තුක தત્ත්වයක්. දැන් කඳුල කියන එක ආවේනික தત્ත්වය නෙමෙයි. මිනිස්සු අඬ දවසම ගෙවන්නේ නැහනේ. මාස ගණන් මිනිස්සු අඬ අවුරුදු ගණන් අඬ ඉපදුණු දවසේ ඉඳලා අඬ ඉන්නේ නැහනේ. අඬන ගමන් hina වෙනවා. hina වෙන ගමන් අඬනවා. ඉතින් ජීවිතය ගැන ඔච්චරයිනේ. ඒකනේ අපි කිව්වේ මූලික වශයෙන් ඔබට මුණ ගැහෙන ද්වි ස්වභාවයේ කඳුල සහ සිනහව කියලා. මුවඟට නැගෙන සිනහවත් විදර්ශනා කළ යුතුයි. ඇසාගට එන කඳුලත් විදර්ශනා කළ යුතුයි ඔබ. මේ දෙකම විදර්ශනාවට පාදක වෙන දෙකක් පින්වත්නි. එතකොට එහෙනම් මේකට තියෙන විදර්ශනාත්මක පදනම මොකද්ද? මේ කියන දේශනාවට අනුව මොකද්ද මේ தත්ත්වයට තියෙන විදර්ශනාත්මක පදනම? සිනහව සහ කඳුල ඔබේ අත්දැකීමක්. ඒ සිනහව සහ කඳුල ඔබේ අත්දැකීමක්. ඉතින් ඔබ සදාතනික සිනහවක් හෝ සදාතනික කඳුලක් අපේක්ෂා කරන්න එපා ලෝකේ. එහෙම සිනහවක් හෝ කඳුලක් සදාතනිකව මුණ ගැහෙන්නේ නැහැ. ඒ නිසා ඔබ පූලික වශයෙන්ම සිනහව සහ කඳුල දෙකම පළවෙනියෙන් ඔබ කරන්න ඕන දේ තමයි ඒක ආගන්තුක වශයෙන් සලකන්න ඕන. එතකොට ආගන්තුක වශයෙන් සලකනකොට එයාට වැටහෙනවා සිනහව සහ කඳුල කියන්නේ ආවේනික తত্ত্বය නෙමෙයි. සිනහවවත් කඳුලවත් ආවේනික తত্ত্বය නෙමෙයි. ඒක ආගන්තුක తত্ত্বයක්. ආවේනික తত্ত্বය ඒක නෙමෙයි. ආගන්තුක తত্ত্বය. එතකොට මේකේ ලක්ෂණ දෙකක් තියෙනවා. ආවේනිකත්වය සහ ආවේනිකත්වය. එතකොට ආවේනික తত্ত্বය සහ ආවේනික తত্ত্বය කියලා කියන්නේ මොකද්ද? ආවේනික తত্ত্বය කියන්නේ ස්වභාවය. ආගන්තුක తত্ত্বය කියන්නේ අලුත් తত্ত্বයක්. ස්වභාවිකත්වය සහ අලුත් తত্ত্বයක්. తত্ত্ব දෙකක් තියෙනවා. එතකොට ආවේනික తত্ত্বය නම් ඒක ඔබට ආවේනිකයි. ඒකේ තියෙනවා ගතිකත්වයක්. ආධුනික తত্ত্বයක් නම් ඒක අලුත් తত্ত্বයක්. ඒ නිසා ඔබ සිනහව සහ කඳුල දෙකම ඔබ දකින්න ඕන ආගන්තුක తত্ত্বයක් හැටියට. ආගන්තුක తত্ত্বයක්. ඒක ඔබට ආවේනික දේ නෙමෙයි ආගන්තුක ඔබව වෙලාගත් తত্ত্বය. එතකොට මේ ආගන්තුකව ඔබ වෙලාගත් තත්ත්වයක් විදිහට ඔබට සිනහවයි කඳුලයි දෙක පේනවා නම් ඔබට සිනහව මතත් ඔබට පදිංචි වෙන්න හිතෙන්නේ නැහැ. කඳුල මතත් ඔබට පදිංචි වෙන්න හිතෙන්නේ නැහැ. ඒ දෙකම ස්වභාවයක් විදිහට දකින්න. ආවේනික ස්වභාවයක් නොව ආගන්තුක ස්වභාවයක්. දැන් බුදුරජාණන් වහන්සේ එක්තරා වෙලාවක පිණ්ඩපාතේ වඩිද්දී භාග්‍යවතුන් වහන්සේට එක භික්ෂුවක් ඇවිල්ලා වදාලා ස්වාමීනි මේ ඔබ වහන්සේ එක්ක වඩිද්දී පිටිපස්සෙන් එක මේ භික්ෂුවක් ඔබ වහන්සේට දොස් කියනවා. ඔබ වහන්සේට හරියට දොස් කියනවා. එක්තරා ශ්‍රමණ පැවිද්දෙක් ඔබ වහන්සේට මේ ඔබ වහන්සේත් එක්කම පිටිපස්සේ එන ගමන් ඔබ වහන්සේට දෝෂාරෝපණය කරනවා, චෝදනා කරනවා. එමගේම තවත් භික්ෂුවක් තවත් කෙනෙක් ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා. එතකොට දැන් අර ඉස්සෙල්ලා චෝදනා කරනකොට එක භික්ෂුවක් ඒ භික්ෂුව ඇවිල්ලා කිව්වා ස්වාමීනි මේක එක ශ්‍රමණේක ඔබ වහන්සේත් එක්ක එන ගමන් පිටිපස්සේ ඉඳලා ඔබ වහන්සේට නොසෑහෙන දොස් කියනවා. කිව්වම් බුදුරජාණන් වහන්සේ පිටිපස්සවත් හැරිලා බැලුවේ නැහැ. භාග්‍යතුන් වහන්සේ පිටිපස්සවත් හැරිලා බැලුවේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ පිටිපස්සවත් හැරිලා බලන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් භික්ෂුව ඒක මට ප්‍රශ්නයක් නැහැ. මට ප්‍රශ්නයක් නැහැ. ඒක මට ඉතා සාමාන්‍ය තත්වයක් විදියටයි වැටහෙන්නේ දැනෙන්නේ. එයා දොස් කියපුවාවේ. එයා එහෙම චෝදනා කළාට මට ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් නැහැ. හැබැයි මම ඔබට කරුණාවෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද? ඒ මට දෝෂාරෝපණය කරන එක ඔයා ප්‍රශ්නයක් කරගන්නත් එපා. එයා දොස් කියපුවාවේ කමක් නැහැ. ඒක ඔයාගේ ගැටලුවක් කරගන්න එපා ඔයා. කියලා බුදුරජාණන් වහන්සේ එහෙම වදාළම අර තව කෙනෙක් ඇවිල්ලා කිව්වා මේ ස්වාමීනි එහෙම අර හාමුදුරුවෝ දොස් කිව්වට එයාගේම ශිෂ්‍යෙක් ඔබ වහන්සේට වර්ණනා කරනවා ප්‍රශංසා කරනවා නෑ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේට එහෙම කියන්න එපා. උන්වහන්සේ මේ බඳු මුනිවරයෙක් ආර්ය සත්‍ය හොයාගත්ත කෙනෙක් කිය එහෙම අපි මේ වඩින ගමනේ පිටිපස්සෙන් එන ගමන්
එයාගේම ශිෂ්‍යයා ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ බදලා අන්න බලන්න ඒකනේ එයා ප්‍රශංසා කරන්නේ. එයාට මං ගැන තේරෙනවා. ඉතින් අරයට මං ගැන තේරුන්නේ නැහැ කියලා කවදාවත් වදාළේ නැහැ. බුදුරජාණන් වහන්සේ ඒකට ප්‍රතිචාර දැක්වේ කොහොමද? භාග්‍යවතුන් වහන්සේ වදාලා බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් භික්ෂුව ඔබ මේ කතාව හොඳට අහගන්න කියනවා. එයා මං ගැන හොඳ කියපු ආවේ. ඒක මට ප්‍රශ්නයක් නෑ. එයා හොඳ කියනවා කියන එක මට අදාළ නෑ එච්චර. එතකොට මට ඒක ගැටලුවක් නෙමෙයි. හැබැයි ඔයත් ඒක ගැටලුවක් කරගන්න එපා. ඔයත් ඒක ගැටලුවක් කරගන්න එපා. එයා මගේ හොඳ කියනවා කියලා ඔයා ඒක බරපතල ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක මට ප්‍රශ්නිකුත් නෑ. එයා මං ගැන ප්‍රශංසා කරන එක, වර්ණනා කරන එක, අගය කරන එක, චතුරාර්ය සත්‍ය මං දේශනා කළා කියලා එයා ඒකට සාදුකාර දෙන්න ලෑස්ති වෙන එක මට ප්‍රශ්නයක් නෑ. මං ඒකට සාදුකාර දෙන්නේ නැහැ. ඒක ඔයා ප්‍රශ්නයක් කරගන්නත් එපා. හැබැයි ඔයා පුළුවන් නම් එයාටත් කියන්න. පුළුවන් නම් කියන්න. මගේ හොඳ එයාටත් ගැටලුවක්, අර්බුදයක්, ප්‍රශ්නයක් කරගන්න එපා කියන්න කියලා පිටත් කරන්න. ඒක තමයි ලෝකයේ එදිනෙදා ජීවිතය තුළ මුණ ගැහෙන සිනහව සහ කඳුල දෙකම පිළිබඳ උපේක්ඛා සහගත වෙන එක. එතකොට දැන් අපි පුරුදු වෙන්න ඕන සිනහවට හේතු යෙදෙනකොට සිනහ වෙන්නම නෙමෙයි. සිනහ වෙනවට බුද්ධ ශාසනය විරුද්ධ නැහැ. අඬන්න හේතු යෙදෙනකොට කඳුළු සලන එක බුද්ධ ශාසනයේ අර්ථය නෙමෙයි. බුද්ධ ශාසනය කඳුළු පිය දාන තැනක්. කඳුලට බුද්ධ ශාසනයේ අවකාශය දෙන්නේ නැති තැනක්. එතකොට සිනහව සහ කඳුල කියන අවස්ථා දෙකම බුදුරජාණන් වහන්සේ අපට පෙන්වුවේ මේ ආගන්තුක තත්වයක් විදිහට දකින්න කියලා. එතකොට ආගන්තුක වශයෙන් අපිට සිනහවට හේතු යෙදෙනකොට සිනහවත්, කඳුලට හේතු යෙදෙනකොට කඳුලත්, මේ දෙකම ආගන්තුක වශයෙන් තමයි අපි දකින්න ඕනේ. ඊළඟට මේකේ තියෙන කමඨහන තමයි මේ සිනහවට අදාළ මා තුල සිනහව ජනනය වෙන්නේ ඇයි? මා තුල සිනහව ජනනය වෙන්නේ සිනාවට අදාළව මගේ සිතක් තියෙන නිසා. මා තුල කඳුල ජනිත වෙන්නේ කඳුලට අදාළව සිතක් තියෙන නිසා. සිනහව සහ කඳුල ආකාස්මිකව තමා තුළ ඇති වෙන තත්වයක් නෙමෙයි. ඔන්න විදර්ශනාව. සිනහව හෝ කඳුල කියන තත්වයන් දෙකම ඉබේ හටගන්නේ නැහැ. සිනහවටත් කඳුලටත් දෙකටම සිතක් තියෙන්න ඕන. සිනහවෙන්ට අදාළ සිතක් තියෙන්න ඕන, කඳුලට අදාළ සිතක් තියෙන්න ඕන. එතකොට සිනහවට අදාළ සිතත් කඳුලට අදාළ සිතත් නිරුද්ධ වී යනකොට සිනහවද නිරුද්ධ වී යනවා. කඳුලට අදාළ හේතු නිරුද්ධ වෙනකොට කඳුලද නිරුද්ධ වී යනවා. සිනහවට අදාළ හේතු සිනහවට අදාළව සිතක් තිබ්බහම සිනහවට අදාළ සිත නිරුද්ධ වෙනකොට සිනහවද මුවගේ නැති වී යනවා. කඳුලට අදාළ දෝමනස්ස සහගත පශ්චත්තාපය පදනම් වෙච්ච සිතක් යම් කෙනෙක් තුල පවතිනවා. ඒ සිත නිරුද්ධ වෙනකොට කඳුළු ගලන එක නවතිනවා කියලා. ඔන්න ඔය විදියට සිනහවට අදාළ සිත නාමය සිනහව රූපය, කඳුලට අදාළ සිත සහ සිතුවිලි චෛතසික ධර්ම නාමය කඳුල රූපය. කඳුල කියන්නේ රූපය. සතර මහා ධාතුනේ කඳුළු වල තියෙන්නේ. කඳුළු ගල නැහෙත් සතර මහා ධාතු තියෙන්නේ. කඳුළු වලක් තියෙන සතර මහා ධාතු. ඒතර කඳුල රූපය, කඳුලට අදාළ සිත නාමය. නාම රූප අඤ්ඤමඤ්ඤ වශයෙන් යැපීමක් නේද මෙතන තියෙන්නේ කියලා. සිනහවේ නාම රූපත් කඳුලේ නාම රූපත් ඔය පින්නතුන්ලා තුල ප්‍රකට නම් එතන යාට තියෙන්නේ ප්‍රායෝගිකව යාගේ ජීවිතය තුළ කර්මස්ථානයක්. එයා තුළ පවතින්නේ ප්‍රායෝගිකව එයාගේ ජීවිතය තුළ පැන නගින ඊටාම ලස්සන කර්මස්ථානයක් තමයි එයා තුළ පවතින්නේ. ඒක ඊටාම වැදගත් දෙයක් පින්වත්නි. ඒක ඊටාම වැදගත් දෙයක්. එතකොට මෙන්න මේ විදියට අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් විදියට අපි දකින්න දක්ෂ වුණොත් අපට මේ මහ විශාල ව්‍යාකූර කෙලෙස් කෝලහලෙන් අපට අපේ ජීවිතේ මුදවා ගන්නට, ගලව ගන්නට පුළුවන්කම ලැබෙනවා. දක්ෂකමක් ඒක. ඊළඟ කාරණේ තමයි දැන් අපි ඊට පස්සේ කිව්වත් මේ ද්වි ස්වභාවයේ මූලික தത്വෙට ඔන්න කමටහන.
දී ස්වභාවයේ මූලික වශයෙන් විමර්ශනය කරගන්න කෙනෙකුට අවශ්‍ය කර්මස්ථානයේ තමයි අපි ඔය පැහැදිලි කරේ. ওই විදිහට ඕගොල්ලෝ දකින්න. සිනහව කඳුල ආගන්තුක වශයෙන් දකින්න, සිනහව සහ කඳුල උපදින්නේ ඊට අනුව සිත තියෙන නිසා බව දකින්න, සිත නිරුද්ධ වෙනකොට සිනහව හා කඳුල කියන එක රූපය, සිනහව කඳුලට අදාළ සිත නාමය, නාම ධර්ම මස රූපය යැපෙන කමයි මෙතන තියෙන්නේ. හැම වෙලාවකම නාම රූප අඤ්ඤ මඤ්ඤ වශයෙන් යැපෙනවා, අන්‍යෝන්‍ය වශයෙන් යැපෙනවා. ඒක නිරුද්ධ වෙනකොට නිරුද්ධයි කියලා නිරෝධාර්ථය ඔය පිනුතුන්ලා හොඳට දකින්න. නිරෝධාර්ථය ඔය පිනුතුන්ලා ඊටා මනවින් පැහැදිලි ලෙස පිරිසිදු ලෙස මේ විදියට ඔයාලා දකින්න පුරුදු වෙන්න පින්වත්නි. මේ දැක්ම ඊටාම වැදගත් දෙයක්. මේ දැක්ම ඔබට අත්‍යවශ්‍ය දෙයක්. ඒකෝට ද්වි ස්වභාවය ප්‍රායෝගික වශයෙන් ජීවිතය තුළ ද්වි ස්වභාවයට එදිනෙදා ද්වි ස්වභාවයේ සිනහව කඳුල මේ දෙක ආගන්තුකයි, ආවේනික තත්ත්වයක් නෙමෙයි. ඒ නිසා මිනිස්සු hina වෙලා අඬනවා, අඬලා hina වෙනවා. මේක සාමාන්‍ය තත්ත්වයක්. මේකට තියෙන එකම දේ තමයි මැදහත් වෙන එක. මැදහත් වෙන්න බෑ. සිනහව සහ කඳුල ආගන්තුක වශයෙන් දකින්න ඕන. ඒ වගේම සිනහව සහ කඳුලට අදාළ සිත නිරුද්ධ වී යනකොට සිනහව නිරුද්ධයි, කඳුල නිරුද්ධයි කියලා බලනවා. සිනහව නාමයේ, සිනහව රූපයේ විදියට දකිනවා, කඳුල රූපයේ විදියට දකිනවා. සිනහවට කඳුලට අදාළ සිත නාමයේ විදියට දකිනවා. නාමය රූපේ මත යැපෙනවා විනා මෙතන සිද්ධ වෙන අන් කවර දෙයක්වත් නැහැ. එච්චරයි මෙතන තියෙන්නේ කියලා එයා ගැඹුරින් විමසා ගන්නවා. හොඳ ගැඹුරින් මේ தত্ত্বය එයා පැහැදිලිව තේරුම් ගන්නවා. ඔන්න දී ස්වභාවයක් නොමැති බව මූලික වශයෙන් ඔබට දැනෙන්න, වැටහෙන්න, තේරෙන්න පටන් ගන්න තැන. ඔතන තමයි ආට තේරෙන්නේ. ඊට පස්සේ දී ස්වභාවයේ තවත් තත්ත්වයක් අපිට කිව්වා මේ කාමසුකල්ලිකානුയോഗය, අත්තකිලමතානුയോഗය. කැමැත්ත කියලා එකක් තියෙනවා, අකමැත්ත කියලා, නොකමැත්ත කියලා එකක් තියෙනවා. එතකොට කැමැති දේවල් කැමැති විදියට තියාගෙන සතුටු වෙනවා. ඒ වගේම කැමැති දේවල් දුකක් වශයෙන් බලලා යම් කෙනෙක් ඒ වැඩ පිළිවෙලක ඉන්නවා අත්තකිලමතානුയോഗේ. කැමැති දේවල් Tamanට ඕන විදියට තියාගෙන ඉන්නවා සමහර අය. තවත් සමහර අය ඉන්නවා කැමැති දේවල් වලට විවෘත නොවි, කැමැති දේවල් වලට එකතු නොවි, කැමැති දේවල් සමග අන්‍යෝන්‍ය ගනුදෙනුවක් හදාගන්නේ නැතුව ඉන්නවා තවත් සමහර අය. කැමැති දේවල් මත පිහිටා ඉන්නවා සමහර අය. කැමැති දේවල් ඇසුරු නොකොට ඉතා දුෂ්කර ජීවිතයක සමහර අය ඉන්නවා. ඕක තමයි අපි මුහුණ දෙන ප්‍රායෝගික ජීවිතය ඇතුලේ තියෙන සත්‍ය හොයාගෙන යන කෙනෙක් සහ අසත්‍ය අතර දෝලණය වෙන කෙනෙක්. මේ සත්‍ය අසත්‍ය අතර දෝලණය වෙන මිනිසුන්ගේ චර්යාත්මක අවකාශය මේ. ඒක බුද්ධ ශාසනයේ පැහැදිලි කළා උභයාන්තය කියලා. පළවෙනි බුද්ධ දේශනාවේදී ඒක පැහැදිලි කළා. ද්වේමේ අන්තා පබ්බජිතේන නසේවිතබ්බා. මහණෙනි, මේ පැවිද්දන් විසින් සේවනයේ නොකළ යුතු අන්ත දෙකක් තියෙනවා. පැවිද්දෝ සේවනය කරන්න හොඳ නැහැ. පබ්බජිතේන නසේවිතබ්බා. සාමාන්‍ය පැවිද්දෙක් ඒක සේවනය කළ යුතු නැහැ කියලා බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා. කියන්නේ පැවිද්දෙක් සේවනය නොකළ යුතු අන්ත දෙකක් තියෙනවා. කාමී කාමසුකල්ලිකානුയോഗෝ, අත්තකිලමතානුയോഗෝ. මේක තමයි මේකත් ද්වි ස්වභාවයක්. එතකොට මේ දෙක ඇතුලේ තමයි දැන් බලන්න ලෝකේ සමහර මිනිස්සු කැමැත්තට හරියන ඒවම තියාගෙන ඒවා මතම පදිංචි වෙලා ඒවම හොය ඒවම නඩත්තු කර ඒවා මතම පිහිටලා ඒ වෙනුවෙන්ම සල්ලි භාගේ හොය සමහර මිනිස්සු Tamanගේ ජීවිතේ ගෙවනවා. තවත් සමහර අය හිතනවා නෑ මේවා මම පාවිච්චි කරන්න හොඳ නෑ. ඉතින් මේ බඳු කැමැත්තට හරියන ඒවා මම පාවිච්චි කරන්න හොඳ නෑ. මම මීට වඩා හොඳට ගැඹුරින් ජීවිතේ දකින්න ඕන කියලා හිතාගෙන ඉන්නවා. ඉතින් බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා මෙතනදී මේ කැමැත්තට හරියන දේවලුත් මෙන්න මේකට තියෙන උපකාරය තමයි. දැන් අපිට කැමැත්තට හරියන විදියට අපට දේවල් මුණ ගැහින්නේ ඇයි? පින්වත්නි, කැමැත්තට හරියන විදියට අපට දේවල් මුණ ගැහින්නේ ඒ කැමැත්තට හරියන දේවල් අපට මුණ ගැහෙන්නේ ඒවට අදාළ විදියට අපි තුල පින් රැස් වෙලා. ඒතර අකමැති ඒවා අපිට ලැබෙන්නේ ඇයි? අකමැති ඒවා ලැබෙන්නේ අපේ පරණ පව් වලට, පාපී අකුසල සංස්කාර වලට.
එතකොට කැමැත්තට හරියන දේවල් මත අපි පිහිටලා ඉන්න කොයිතරම් වෑයම් කළත් කැමැත්තට හරියන දේවල් මත පිහිටා ඉන්න අපි කොයිතරම් උත්සාහ කළත් කොයිතරම් වමනාවක් හදාගත්තත් මොනතරම් කැපවීමක් අපි හදාගත්තත් පින්වත්නි අපට කැමැත්තට හරියන විදියට අපිට අපේ ලෝකේ තියාගන්න බැරි වෙලා තියෙනවා. කැමැත්තට හරියන විදියට අපිට අපේ ලෝකේ තියාගන්න බැරි වෙලා තියෙනවා. අපේ සිතේ කැමැත්ත තිබ්බට ආකමැතිවමයි අත්දකින්න වෙලා තියෙන්නේ. දැන් බලන්න ලස්සන රූප බලන්න කැමැති, ලස්සන දේවල් බලන්න කැමැති, නමුත් අවලස්සනේවත් පේනවා. එතකොට ලස්සන දේවල් අහන්න කැමැති, ලස්සන නැති අමනාප අමිහිරි කටුක ගොරෝසු වචනත් ඇහෙනවා. ලස්සන රස දේවල් කන්න කැමැති, නීරස දේවල්ම ලැබෙනවා. හොඳට කෑම කන්න කැමැති, හැබැයි සමහර ලාවට හැමදාම පරිප්පුයි බතුයි කන්න වෙනවා. ඉතින් මේ විදියට අකමැති දේවල් අපිට අත්දකින්න වෙන්නේ, කැමැති දේවල් අපේ හිතේ තියෙනවා, ඒවා අත්දකින්න නොලැබෙන්නේ, ඒවා අත්දකින්න ලැබෙන්නේ කුමක් නිසාද? මේ අපි තුල සසර පුරාවට රැස්ුණු පින සහ පව අපි තුල බලපානවා. ඔන්න ඔය විදියට බලපානකොට පුදුම ਸਰව සාධාරණත්වයක්, මානව හිතවාදීකමක් එනවා. එතකොට ලෝකයේ වෙන විදියකට ඔබට කියවන්න ලැබෙනවා. ඔය පින්නතුන්ලා ලෝකේ මේ සාමාන්‍ය ලෝකයා කියවන්නේ නැති විදියට ඔය පින්නතුන්ලාට ලෝකේ කියවන්න පුළුවන්. එහෙමනම් කාමය මත පිහිටා ඉන්න එකත් කාමයන් ප්‍රතික්ෂේප කොට ඉන්න එකත් කියන ද්වි ස්වභාවයක් ලෝකයේ තුල පවතිනවා. මේ දෙපැත්තම බුද්ධ ශාසනය බැහැර කරනවා. ඒකයි පබ්බජිතේන නසේවිතබ්බා. මේ ලෝකේ පැවිද්දන් සේවනයේ නොකළ යුතු අන්ත දෙකක් තියෙනවා මහණෙනි කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ ඒකයි. එතකොට මේ ද්වි ස්වභාවය පිනපව කියන එක දකින්න පුළුවන් නම් ඕගොල්ලෝ ලෝකයේ එදිනෙදා ජීවිතය ඇතුලේ ਸਰව සාධාරණත්වයේ කියන එකට එහාට ගිහින් ගැඹුරු කියවීමක් පුද්ගලානුබද්ධව ඔබට ඇති වෙනවා. ඔබට එහෙම නැහැනේ. ගැඹුරු කියවීමක් නැහැ. ඒ ගැඹුරු කියවීමක් තිබුණාට පස්සේ ඔබට ලෝකේ පේන්නේ වෙන විදිහකට. දැන් උදාහරණයක් විදිහට බුදුරජාණන් වහන්සේ එක්තරා බොහෝම දිලිඳු ගමකට පිණ්ඩපාතේ වැඩියා. හරිම දිලිඳුයි ඒ ගම. මේ දුප්පත් ගමකට බුදුරජාණන්සේ මේ මිනිසුන්ටත් කණ්ඩ දෙයක් නැහැ. ඉතින් මිනිසු බොහොම අමාරුවෙන් ජීවිතේ ගෙවනවා. එහෙම අමාරුවෙන් ජීවිතේ ගෙවද්දී බුදුරජාණන් වහන්සේ අමාරුවෙන් ජීවිතේ ගෙවන මිනිසුන්ගේ ගෙවල් වලට පිණ්ඩපාතේ වඩිනවා. ඉතින් මේක දිහා බලාගෙන ඉන්නකොට මිනිසුන්ට බුදුරජාණන් වහන්සේ ගැන පුදුම දොම්නසක් ඇති වුණා. සමහර මිනිසුන්ට ඒ කාලේ හිටපු බ්‍රාහ්මණයෝම පැටලෙන්ටමනේ බලාන හිටියේ. ඒත් එහෙම බලාගෙන හිටපු අය බුදුරජාණන් වහන්සේ කෙරෙහි තා දෝමනස්ස සහගතකමකින් තමයි උන්වහන්සේ දෙස් බැලුවේ. ඊට පස්සේ මේ බමුණෝ තනින් තන කතා වෙන්න ගියා. මේ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මහා පුදුම නරක දෙයක් කරනවා. මොකද්ද? මේ දිලි දරිද්‍රතාවයෙන් පෙළෙන බොහෝම දිලිඳු ගමක මේ මිනිසුන්ට කන්න නැතුව ඉද්දී අන්න ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ඒ පැත්තේම පිණ්ඩපාතේ වඩිනවා. ඒ මාර්ගයේම වඩිනවා. ඒ පැත්තටම යනවා කිය මේ ස්වාමීන් වහන්සේලාට චෝදනා කරන්න ගත්ත භාග්‍යවතුන් වහන්සේ ප්‍රමුඛව. ඉතින් මේ බුදුරජ එක බමුණෙක් ඉතින් බොහොම කටකැඩිච්ච බමුණෙක් ඇවිල්ලා බොහොම නරක චෝදනාවක් කළා විශාල පිරිසක් මැදදී. එතකොට විශාල පිරිසක් මැදදී බුදුරජාණන් වහන්සේට චෝදනාවක් කළා. හැබැයි චෝදනාව කළේ ප්‍රසිද්ධියේ. පින්නපාතේ වඩිනකොට මේ ප්‍රසිද්ධියේ අර විශාල පිරිසක් තියෙන විදියට දන් දෙනවා. මේ මිනිසුන්ට නෑ දෙන්න. මේ මිනිසුන්ට කන්න නෑ හරියට. තාමුත් තියෙන විදියට මේ මිනිසු දන් දෙන්න ගත්තා. අර දන් දෙන්න එකතු වෙලා ඉන්න තැනක බුදුරජාණන් වහන්සේට ගර්හාවට වගේ චෝදනාවට වගේ දෝෂාරෝපණයට වගේ මේ අය මොකද කළේ? බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා එක බමුණෙක් බුදුරජාණන් වහන්සේ වන්දනා කරලා අනේ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා නේද කියලා පොඩ්ඩ වැඳලා උන්වහන්සේගෙන් ප්‍රශ්නයක් ඇහුවා. මොකද්ද ප්‍රශ්නය? ඔබ වහන්සේ සැබෑම කරුණාවකින් යුක්තද කියලා ඇහුවා. අර විශාල පිරිසක් දන් දෙන මැද. ඒතර බුදුරජාණන් වහන්සේ වදාලා එසේය පින්නත මා සැබෑම කරුණාවකින් යුක්තයි. දැන් අර බමුණ ඇහුවේ අර පිරිස මැදදී. එතකොට එයා ඇහුවා එහි කරුණාව නිසාද මිනිසුන්ගේ බත්පතට පාර ගහන්න පිණ්ඩපාතේ ඉන්නේ.
මිනිසුන්ට කණ්ඩ නැතුව දරිද්‍රතාවේ මිරිකිච්ච ජීවිතයක් තියෙනවා. අද වුණත් මේ අසත්පුරුෂ චෝදනා කරන අය නැද්ද? ඉන්නවා පින්වත්නි. ඒ කරුණාව නිසාද ඔබ වහන්සේ මිනිසුන්ගේ බත්පතට ගහන්න පිණ්ඩපාතේ වඩින්නේ කියලා බුදුරජාණන් වහන්සේගෙන් විමසුවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා බ්‍රාහ්මණය මම ඔබ කියන කතාව ඇත්තද කියලා බලන්ට ඔබ ඔය කියන කතාව ඇත්තක්ද කියලා බලන්ට මම කල්ප 92ක් පිටිපස්සට බලනවා කිව්වා. බ්‍රාහ්මණය මේ කල්ප 92 ඇතුළත දන් දුන්න මිනිහෙක් දෙලිඳුන බවක් මට පේන්නේ නැහැ කියනවා. දන් දුන්න මිනිහෙක් දරිද්‍රතාවෙන් පෙළුණා කියලා එකක් මට පේන්නේ නැහැ කියනවා දන් දුන්න නිසා. ඒ වගේම බ්‍රාහ්මණය මම තවත් ධානු කල්පයක් පිටිපස්සට බලනවා. බ්‍රාහ්මණය මේ කල්ප ධානු ඇතුළත ලෝකයේ යම් මිනිහෙක් ආයුෂ ලැබුවා නම් යම් කෙනෙක් ප්‍රඥාව ලැබුවා නම් යම් කෙනෙක් සැපේ ලැබුවා නම් යම් කෙනෙක් වර්ණේ ලැබුවා නම් යම් කෙනෙක් ප්‍රඥාවෙන් විමස ගන්නට වටපිටාව හදාගත්තා නම් ඒ හැම මිනිහෙක්ම සසර දානානිසංස බලවත් වේ බඳු පහසු ජීවිතයක් ලැබූ බවයි මට පේන්නේ කියලා වදාලා. ඉතින් මේ බමුණ පිටිපස්සට උනා ඊට පස්සේ. එහෙනම් අපිට තේරෙනවා ලෝකයේ බුදුරජාණන් වහන්සේගේ අර ධර්මයේ තුලින්ම ඔබ අත්දකින්න මේ කාමබු කැමැත්ත පදනම් වෙච්ච ජීවිතේ නම් අන්තයත් කැමැත්ත බැහැර කරන ජීවිතේ නම් අන්තයත් දෙකටම වැටෙන්නේ නැහැ. එයා වෙන විදියකින් ජීවිතේ කියවන්න පටන් ගන්නවා. මොකද්ද මේ ලැබීම සහ නොලැබීම? කර්මයේ කර්මඵල අනුව ඔබට විමසන්න කියවන්න තේරුම් ගන්න පුළුවන් නම් එතන පින්වත්නි උපේක්ඛා සහගතකමට හොඳම කමටහන. කර්මඵල වශයෙන් අරමුණු ප්‍රතිබද්ධව තමන් ලබන අත්දැකීම විමසන. එතකොට අත්දැකීම විසිකරන්න හිතෙන්නේ නැහැ. හොඳට කණ්ඩ තියෙද්දි කෑම අත්හැරලා දාලා පිළිවෙත් පුරනවා කියලා කැම්පින් ගන්න විසිකරලා දාන්න හිතෙන්නේ නැහැ. ඊට වඩා බොහොම ගැඹුරු කියවීමක් ඒ පුද්ගලයා තුල ඇති වෙන්න පටන් ගන්නවා. ඒක තමයි බොහොම දක්ෂකමක් ඒක. ඊළඟ කාරණය ඊටාම වැදගත් දෙයක්. මොකද්ද? ඊටා වැදගත් දෙයක් තමයි අර සාස්වත දෘෂ්ටිය සහ අසාස්වත දෘෂ්ටිය කියලා. ඒක ද්වි ස්වභාවයක් තියෙනවා. මොකද්ද? ඇත කියන එකයි නැත කියන එකයි. ඇත නැත කියන ද්වි ස්වභාවයක් තියෙනවා. එක මරණින් පසු උපතක් ඇත ආත්මය කියලා එකක් ඇත පුද්ගල එහෙම කියනවා. නැත්නම් එයා කියනවා මරණින් පසු උපතක් නැත ආත්මය කියලා එකක් නැත රහතන් වහන්සේලා කියලා જાතියක් නැත ඔක්කොම නැත. ඕකම තමයි විකාශනය වෙලා වර්තමානයේ වෙනකොට බුද්ධිවාදී අනුභූතිවාදී ප්‍රවණතා ඇතුලේ විඥානවාදීන් භෞතිකවාදීන් කියලා කොටස් දෙකක් තියෙන. මේ දෙකම බුද්ධ ශාසනය බැහැර කරනවා. මේ දෙකටම බුද්ධ ශාසනය එකතු නෑ. ඇයි? විඥානවාදීන් කියන එක අන්තයක්, භෞතිකවාදීන් කියන තව අන්තයක්. දැන් භෞතිකවාදී අන්තයත් බුද්ධ ශාසනය බැහැර කරනවා, විඥානවාදී අන්තයත් බුද්ධ ශාසනය බැහැර කරනවා. ඒතර මේ දෙකම බැහැර කරන්නේ මොන පදනමක පිහිට? පාටිච්ච සමුප්පාදේ අනුව පිහිටා. හේතු ඵල අනුව දකින්නකම ඇතුලේ තමයි මේ අන්ත දෙක බිඳෙන්නේ. ඉස්සල්ලා අන්තය බිඳෙන්නේ මොකද? කර්මයේ කර්මඵල අන්තය දෙක. කර්මයේ කර්මඵල අනුව විමසනකොට අර කාමසුකල්ලිකාන යෝගේ කාමයන් ඇසුරු කිරීම සහ කාමයන් බැහැර කිරීම අන්ත දෙකම බිඳනවා. කොච්චර ලස්සන තැනකද ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේව නවත්තලා තියෙන්නේ. පුදුම දියුණු තැනක පින්වත්නි. ඊට පස්සේ අර එදිනෙදා ජීවිතය ඇතුලේ සිනහව කඳුල යා බැලුවේ කොහොමද? සිනහව සහ කඳුල දෙකම ආගන්තුක වශයෙන් බැලුවා. සිනහව සහ කඳුලට අදාළ සිතක් තියෙන බවත් ඒ සිත නිරුද්ධ වෙනකොට සිනහවද කඳුලද නිරුද්ධ වී යන බව බැලුවා. ඒකෙම තව පියවරක් තවත් අඩියක් ඉස්සරහට තියලා සිනහව සහ කඳුලට පාදක වෙච්ච සිත නාමයේ විදියට දැක්කා. සිනහව සහ කඳුල රූපයේ විදියට දැක්කා. නාම රූප අඤ්ඤමඤ්ඤ වශයෙන් යැපෙනවා කියලා දැක්කා. ඒ නාම රූප අඤ්ඤමඤ්ඤ වශයෙන් යැපෙන නිසා අනිත්‍යයි. ඒ නාම රූප අඤ්ඤමඤ්ඤ වශයෙන් යැපෙන නිසා නිරුද්ධ වී යන කම දැක්කා. නිරුද්ධ වෙනවා නම් සිනහවද කඳුලද නිරුද්ධ වී යනවා. පදිංචි වෙලා ඉන්න බැරි බව දැක්කා. දැන් අපි කාරණා තුනක් පැහැදිලි කළා. තුන්වෙනි එක මොකක්ද අපි කිව්වේ? එතකොට තුන්වෙනි එක තමයි අර මේ ඇත නැත කියන අන්තේ. භෞතිකවාදයේ විඥානවාදයේ. මරණින් පසු උපතක් ඇත නැත.
සත්‍යයක් ඇත නැත, පුද්ගලයෙක් ඇත නැත, ඊට පස්සේ රහතන් වහන්සේ ඇත නැත, ওই විදිහට ඇත නැත කියන එකක් පිළිගන්නවා. ඔය ඇත නැත කියන එක බින්දින්නේ ඇතද නැතද කියලා ඍජුව ප්‍රශ්න කළොත් බුද්ධ ශාසනය උත්තරවත් දෙන්නේ නැහැ. ඒක අව්‍යාකෘත ප්‍රශ්නයක් විදියටයි බුද්ධ ශාසනය පෙන්නන්නේ. ඒක අහන්න ඕනේ නැති ප්‍රශ්නයක් විදියට බුද්ධ ශාසනය ඉස්මතු කරලා පෙන්නනවා. එහෙමනම් ඇත නැත කියන දෙකටම යන්නේ නැත්නම් ඒකට එකටවත් බුදුරජාණන් වහන්සේ හිස නමන්නේ නැත්නම් මොකද්ද? බුදුරජාණන් වහන්සේ වදාලා ඇත නැත කියන එක නෙමෙයි. හේතුන් තිබ්බම ඵලය තියෙනවා. හේතු නිරුද්ධ වෙනකොට ඵලය නිරුද්ධයි. මරණින් පස්සේ ජාතිය තියනවද නැද්ද නෙමෙයි. භවය තියෙනකන් ජාතිය තියෙනවා. භවපච්චය ජාති. භවය නිරුද්ධ වුණොත් ජාතිය නිරුද්ධයි. හරි ලස්සනයිනේ ප්‍රශ්නේ. තර්කයෙන් ගෝචර කරන්න අමාරුයි එතකොට කෙනෙකුට. ජාතිය නැද්ද තියනවද නෙමෙයි. බුද්ධ ශාසනය එතනට යන්නේ නැහැ. බුද්ධ ශාසනය කියන්නේ ජාතිය තියනවද නැද්ද කියන එක නෙමෙයි. බුද්ධ ශාසනය කියනවා ජාතියක් තියනවද නැද්ද කියලා බලන එක වෙනුවට ජාතිය තියෙන්නේ භවය තියෙනකම්. කාම ලෝකේ විපාක පිණිස කර්ම සකස් වෙනකම් කාම භවයේ තියෙනවා. හැබැයි යම් වෙලාවක කාම ලෝකේ විපාක පිණිස කර්ම රැස් වෙන එක නැවතුනොත් කර්මය නිරුද්ධ වුණොත් කාම භූමිය නිරුද්ධ වෙලා යනවා. කාම ලෝකේ විපාක පිණිස කර්ම රැස් වෙන්නේ නැත්නම් කාම භවය නෑ පැනවෙන්නේ කියලා හේතුඵල වශයෙන් කියනවා. ඒකට කියන්නේ හේතුන්ගේ घटගත් ඵල ධර්ම හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වී යන විදිහ බුදුරජාණන් වහන්සේ පැහැදිලි ලෙස පිරිසුදු ලෙස ආනුදැන වදාලා. ඊටාම පැහැදිලිව භාගතුන් වහන්සේ අනුදැන වදාලා. ඊළඟ කාරණේ මොකද්ද? මේකේ අවසානෙට අපි විමසා බලන්න ඕන තමන්ගේම ස්කන්ධ පංචකය. මේ වෙලාවේ හටගන්න රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංචස්කන්ධයක් තියෙනවානේ. මෙන්න මේ පංචස්කන්ධය දැන් තියෙනවා, මම ඉන්නවා. ඒ වගේම අනාගත පංචස්කන්ධේ මෙසේ වේවා මෙසේ නොවේවා කියලා අනාගත පැතුමකුත් තියෙනවා යම් කෙනෙකුට. මෙන්න මේ පංචස්කන්ධේ වෙන වෙනම විසුරුවා බලනකොට මාව නොපෙනී යනවා. රූපස්කන්ධේ විසුරුවලා බලනවා. මොනවද? හතර මහා ධාතු. වේදනාව විසුරුවලා බලනවා. සැප වේදනා, දුක් වේදනා, උපේක්ඛා වේදනා. සංඥාව විසුරුවලා බලනවා. රූප සංඥා, ශබ්ද සංඥා ආදි වශයෙන්. සංස්කාර විසුරුවලා බලනවා. රූප සංචේතනා, ශබ්ද සංචේතනා, ගන්ධ සංචේතනා, රස සංචේතනා, පොට්ටබ්බ සංචේතනා, ධම්ම මේ විදිහට විමසලා බලනවා. විඥාන ස්කන්ධ විසුරුවලා බලනවා. චක්කු විඥාන, සෝත විඥාන මේ විදිහට විසුරුවලා බලනකොට විසුරුවන්න මාව පේන්නේ නැතුව යනවා. පුද්ගල භාවයට අවකාශේ නොපෙනී යනවා. මේ විදිහට විසුරුවලා බලන්න පින්වත්නි තමාව නොපෙනී යන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට විසුරුවා බලනවා සිතින්ම විසුරුවල බලලා මේ විසුරුවා බලපු සිතින්ම එයා මේවා අනිත්‍යයි කියලාත් බලනවා. එතකොට අනාගත ස්කන්ධ පැවැත්ම පිළිබඳ අපේක්ෂාව කඩාගෙන වැටෙනවා. අනිච්චානුපස්සී අනිත්‍යයි කියලා බලනවා. දුක්ඛානුපස්සී බඳු ස්කන්ධයන් පවතින එකම දුකක් කියලා බලනවා. ඒතර අනාගතේ පැවැත්ම පිළිබඳ අපේක්ෂාව කඩාගෙන වැටෙනවා. මේ බඳු ස්කන්ධයන් නඩත්තු කරන්න වෙච්ච එකම දුකක් විදියට දකිනවා. එතකොට අනාගත ස්කන්ධයන්ගේ පැවැත්ම පිළිබඳ කඩාගෙන වැටෙනවා. මේ බඳු ස්කන්ධ ඇතුලේ මේවා ඔක්කොම එකතු වුණාම මම කියලා අල්ලගත්තට මේවා වෙන වෙනම බැලුවම මමෙක් සත්වයක් පුද්ගලයෙක් ආත්මයක් කියලා ගන්න මොකක්වත් නෑ නේද කියලා බලනවා. ඒ විදියට බලන්න අපි තුල අනාත්මයම ප්‍රකට වෙන්න පටන් ගන්නවා. අනාගත ස්කන්ධ මෙසේ වේවා කියන පණිදිය සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙන්න පටන් ගන්නවා. මෙබඳු ස්කන්ධ පිළිබඳ නොයල්මක් හිත තුල හට ගන්නවා. විරාගයක්. මෙබඳු තමා තුළ වර්තමාන හටගත් ස්කන්ධ පිළිබඳ පින්වත්නි කලකිරීමක් හදා ගන්නවා. ඒකට කියන්නේ අපි කලකිරෙන එකට මොකද්ද කියන්නේ? ඒකට කියන්නේ නිබ්බිධාව. කලකිරෙන විදියට විමසනවා. නිබ්බිධාන උපස්සනාව කියලා ඒකට කියන්නේ. මේ බඳු ස්කන්ධ නිවෙන විදියෙන් බල හැම වෙලාව මොහොතක් ගානෙම ස්කන්ධ හටගෙන බිඳී යනවා. නිරෝධානුපස්සී. මේ බඳු ස්කන්ධ අත්හැරලා දාන්න ඕන කියලා බැලුවට පස්සේ මේ ස්කන්ධ මම වශයෙන් පේන්නෙත් නැහැ. මගේ ස්කන්ධ අනාගතේ මේ විදියට පවතින්න ඕන කියන අදහස නඩත්තු වෙන්නෙත් නැහැ.
මෙන්න මේ විදියට බලනකොට ස්කන්ධ අන්තයත් බිඳෙනවා, ස්කන්ධ සමුදය අන්තයත් දෙක බිඳිලා යනවා. එතකොට ඒ බිඳෙන විදියට අනිච්චානුපස්සී ආදි වශයෙන් කමඨහනක් අරගෙන විපස්සනා කළොත් එයා මේ උභයාන්තේම බිඳලා සම්පූර්ණයෙන්ම අමා නිවනට එයා එකතු වෙන්න පටන් ගන්නවා. එතකොට එයා තුල පවතින්නේ ද්වි ස්වභාවයක් නොවේ ඒකත්වයක්. ඒක ਸਰවාකාර ඒකත්වයක්. ਸਰවාකාරයෙන් මේකත්වයකට යම් කෙනෙකුගේ සිත එකතු වුණොත් එයාගේ දුක සදාතනිකව නිවි යනවා. ඒ බඳු සදාතනික නිවීමක් පිණිස මේ බුද්ධ දේශනාව ඔය පින්තුන්ලාට උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් මේ ධර්මානුශාසනාව නිමාවට පත් කරනවා. අද